ප්‍රශ්න කණ්ඩායම් දෙකටම පොදුයි. මුලින්ම බසරය නාදය කරන තරඟකරුවට පුළුවන් අප අසන ප්‍රශ්නයට පිළිතුරු ලබා දීලා තම කණ්ඩායමට ලකුණු රැස් කර ගැනීමට. හොඳයි. අපි යොමු කරන පළවෙනි ප්‍රශ්නය. වර්තමානයේ ශ්‍රී ලංකාවේ පාර මාරු වීමට ඇති කහ ඉර කුමන පැහැතිද? කහ පාට. පිළිතුර වැරදි. වර්තමාන කහ ඉර සුදු පාටයි. ශ්‍රී ලංකාවේ වර්තමාන ජනාධිපතිවරයාගේ නම? මෛත්‍රීපාල සිරිසේන. නම තැබුවේ කවුරුන්ද? අහන්න කලින් ඔබන්න එපා. මීළඟ ප්‍රශ්නය. සෞර ග්‍රහ මණ්ඩලයේ ලොකුම ග්‍රහයා බ්‍රහස්පති නම් කුඩා කුඩාම ග්‍රහයා බුධ. කුඩම්මාට ඉංග්‍රීසියෙන් කියන්නේ කුමක්ද? එතකොට අර ලොකුම ග්‍රහයා බ්‍රහස්පති ගැන මොකටද ඇහුවේ? නෑ, ඒක මං නිකන් කිව්වේ. ඒ කියන්නේ මං කිව්වේ ප්‍රශ්න ඉදිරිපත් කරන ඉන්න කියලා. ඔයාලා ඉල්ලන්නේ කන්න. ඔයා මේ හැමදේම ඔයා නිකන් කියන්නේ. කුඩම්මට ඉංග්‍රීසියෙන් කියන්නේ කුඩ නම් ස්මෝල්, අම්මා නම් මදර්. ස්මෝල් මදර්. හරි. ඔව්, පිළිතුර වැරදි. නිවැරදි පිළිතුර වන්නේ ස්ටෙප් මදර්. හොඳයි, දෙවෙනි වටේ අවසාන ප්‍රශ්නය. ශ්‍රේෂ්ඨ දුටුගැමුණු රජතුමා ඉදිකර විශාලතම ස්තූපය? රුවන්වැලි සෑය. රුවන්වැලි සෑය ඉදි කරන සමයේ ඉතියෝපියාවේ රජකම් කළ රජුගේ බිසවගේ ගෙල පැළඳු මාලේ වටිනාකම කොපමණද? උඹත් එබුවානේ ප්‍රශ්නේ අහන්න කලින්..